अपे न्यूज चैनल के अपडेट्स इसे अनिन दानगान्ना चैनल के सब्सक्राइब करला लाइक के को दाला यालुंट बालान्ना शेयर करान्ना एक कमर लंगमतीयन बेल आइकन का प्रेस करान्ना आमतक करान्ने पा इतकोटा अपी दान वीडियो ओयालटे एक मिनट बालान्ना पुलवान आयबोवन आदरणीय अम्मे ताते आदरणीय नंगी मल्ले आदरणीय सहोदर सहोदरी आदरणीय दुवे पुते पौगे दवासक ये दवास देखो कारण संबंध होता मम्मे कथा बलापुर ये देख गुडाक नगर वल मेरुन पाट को हेमतन स मे को मम निका विमसी कऊद मे को ये को अतरे मम देखने मे रटर आदर के लिए नहीं अपे अपे मिनिसु कोडिदानो एके हिटिया नगर सभा हरी पला सभा हरी देश पालकियो इवगेम मे नगर सभा पला सभा वेड करन खम खरू ते मे कोडिदेम मे बैसिल राजपक्ष महत्या गे पत्तुईम वेनुई समं केलिम कियाने ओब तुमा कियाने ने तुमा केला कियाने ना गौरव व्यक्ति ने पे ओबड़ा किसी में गौरव है कपे ने ऐसा ओब हितान डेपा मैं कोडी दें मैं सरसुए मैं पीलीगत्ते मैं रटे समस्त महाजनता वकील अभी दान्न विधियट सुनामी इंदला हरी बहुम देवल टिका सूक्ष्म विधि होराकापु अमेरिकन सिटीजन थी अमेरिकन व्यक्तमय ओब किया मैं कथाकरण गोडा देवल इवसला अपे रटे वनांतर टीका नति वेलाकोट अभी इवसक नहींटिया मम मम कथा करेने अपे रटे अने संपत् नति वेलाकोट अभी इवसक नहींटिया अपे रटे भो देवल अपे इतिहास प्रौढ़ गुड़ादेवल नति वेलाकोट अभी इवसक नहींटिया अभी गोटा बेमहत्यर चांदे दूनने अभी गोटा बेमहत्यव नहीं कैपऊने अभी सरल सिंगल इंकि गोटा बेमहत्यव नहीं खड़ेगी अपेट यमक कराई किया अपेट यमक कराई किया अभी खड़ेगी अभी एक बलापर उत्तुना නමුත් ඔබතුමාලා මේ පවුලම එකතු වෙලා තාත්තලා පුතාලා බාප්පලා නැන්දම්මලා මාමණ්ඩිලා සියලු දෙනාම එකතු වෙලා මේ රට කාලා ඉවරයි අන්තිමට බැරි මතන එක දෙයක් වෙනුවෙන් කතා කරන්නේ පහුගිය දවසක මම දැක්ක TV channel වල යන රියැලිටි ෂෝ වල නේද අපි මේ මාස්ක් එකක් දාගෙන යනකොට ගියේ නැත්තම් අපි වල්ලනවා අර කට්ටිය අර වීදුරු කෑලි දාගෙන බාගෙට හෙළුවෙන් නටන සම්දර්ශන හැම වෙලාවකම තියෙනවා රට ඔබතුමාලට තව බැරි වෙලා තියෙනවා मेरटे इगन गण लमय वेनुवे मेरटे लमय वेनुवे अद्यापने संबंध वटे अखर आदरणी अम्मेदाते भूम हदवती वेदना वेंकियान अपे दर्वंग ग्रूप समहर लाड दर्वंग वयंकर लीन हेम वेलावक दर्वंग वयंकर लीन ट्यूशन सर्ड सल दंग पेपर इकट सल दंग सूम क्लास अयंकर अद अद मेरटे गमक लमयकुट मे मे ओय हेलुवेंग नटन विगडंग नटन ඔබ තුමාලා නිදහස් කරපු නිසා ආවඩන මෙන්න මේ වගේ මාධ්‍ය වලට බැරි වුණාද තවම මේ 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 අධ්‍යාපනය දෙන්න ඔබ තුමාලා කැමති නැහැ අපේ දරුවෝ ඉගෙන ගන්නවට මොකද මේ අවුරුදු 1.5 2 මේ වැකුම් එක තව අවුරුදු 10කින් 15කින් මොට්ටේව ටිකක් නෙන්නේ මීටත් වැඩිය මොට්ටේව ටිකක් ආපු වෙලාවට ඔබ තුමාලා නැහැ ඔබ තුමාලා වයසට ගිහිල්ලා මැරිලා ඉඳි ඔබ තුමාලා කොහොමත් මේව ටික හූරන් කාලා රටේයි इस मम्मी कथाकर बलापुर तुने करुणाकर्ला बेसिल महत्यो मुनवाद करे कि आप उदासल यटिकूट वेड विदर मई करे किसी मदे कपिट करे अद हाल कि लाइट बिल वतुर बिल अभी लाइट बिल गेवन विदुली बल मंडले पाड़ेन गोमद अभी वतुर बिल गेवन पाड़ेन गोमद अभी हेमदेम गेवन वन दान डेट कार्ड अभी गेवन वन अर्द मेक अपे रट ने अभी जीवत्न रट अभी उम्मन रट अपे इन रट अपे दर्वंग रट अभी इपदीच रट උඹලට යන්න රටවල් ලෝණ තරම් තියෙනව උඹලා බලා ගන්න ඕන තරම් මිනිස්සු ඉන්නව උඹලට දෙන්න ඕන තරම් එවුන් ඉන්නව අපේ දරුවන්ට මොකද තියෙන්නේ වේදනාවෙන් කතා කරන්න හරිද එනිසා හිතන් දෙපා මේ කොඩි දැම්මේ තමුන් වහන්සේලා පිළිගන්න කියලා හරිද තමුන් වහන්සේලා පාර යනකොට වට කරලා වාහන නවත්තලා රෙදි ඉරලා එලව එලව ගහන දවසක් වැඩි ඈතක නැහැ දැන් මේක බලලා ඕන්නම් එවන්න කවුරු හරි ආරක්ෂක අමාත්‍යංශය හරි ආරක්ෂකයෝ ටික එවන්නකෝ මම ඔබටත් කියන්නේ आरक्ष निर्धारी महत्ने हरद मे कथाकर उबे दरुत्वे उब पड़गा उब आरक्षक होरुंगद उब आरक्षक पाहरे अंगद पादरे अंगद मेरटे महाजनता
හරි මේ මම රටේ මහ ජනතාව කුපිත කරනවා කියලා කියන්න පුළුවන්. හැබැයි අපි කුපිත වුණේ අපි කුපිත වුණේ හොරෙක් කියන එකෙක්, තක්කඩියෙක් කියන එකෙක්, වංචාකාරයෙක් කියන එකෙක්, මිස්ටර් 10% කියලා ලෝක ප්‍රසිද්ධ වෙච්ච ගසා කන්නෙක්ව මුදල් ලැබෙතිවට පත් කරපු වින්දා. ගසා කන්නෙක්ව පත් කරලා දින්නේ. මොකද්ද වෙලා දින්නේ? මොකද්ද අපේ දරුවන් තියෙන සුරක්ෂිතභාවය? මේ කතා කරන්නේ ඔයාලගේ අපේ සියලු දරුවන්ගේ ආරක්ෂාව වෙනුවෙන්. එස හෙට දවසේ මට වෙඩි තියලා ගියත්, උස්සගෙන කුදලගෙන ගිහලා එල්ලලා ගැහුවත් මම බය නැහැ. සා මෙතන කවුරු හරි ඉන්නවනම් අම්මෙක් තාත්තෙක් ඒ අය ඒ වෙනුවෙන් පෙනී සිටින්. මේ කතා කරන්නේ මගේ දරුවෝ හින්දා විතරක් නෙමෙයි. මේ රටේ සමස්ත දරුවෝ සෙට් එක වෙනුවෙන්. සමස්ත ටික වෙනුවෙන්. ඔබ දැක්කද ජනාධිපතිතුමා ඊයේ පෙරේද රට ඇරපු වෙලාවේ නේද රත්තරන් බඩු උගස් ගන්න කඩවල වල පෝලිං ගහලා ඉඳපු අහිංසක අම්මලා තාත්තලා. ඔබ ඔබ දන්නවද හාල් කෙලවක කීයද කියලා? ඔබ දන්නවද එලවලු එලවලු කීයද කියලා? ඔබ දන්නේ නැහැ. ඔයාලා දන්නේ නැහැ. මොකද ඔයාලා එම්බ්‍රිසාවක් හැදුනත් යන්නේ ලෝකේ තියෙන හොඳම හොස්පිටල් වලට. ඔයාලට අවුරුදු කීපයකින් පස්සේ පෙන්ෂන්. ඔයාලා කවදාවත් මේ ටීවී එනකොට පක්ෂ විපක්ෂ මේ හැම එකකටම කියන්නේ. උඹලා කවදාවත් කතා කරේ නැහැ මෝටර්සයිකලයක් නවත්තලා හෙල්මට් එක උස්සලා මාධ්‍ය වලට කතා කරේ නැහැ. ඔක්කොම ෂටර්ස් පාත් කරලා හක්ක පන්නගෙන පච ගහලා ගිහී. පුළුවන් නම් මේක බලන මාධ්‍ය වේදිකෙක් ඉන්නවනම් මාව ගෙන්නන්න රූපවාහිනී channel එකට. මම දෙන්නම් ඔය ඔය ඔක්කොටම රෙදි ගැලවෙන්න උත්තර. තර්ක කරන්නේ වැරදි කතා කරන්නේ. සා ඔයාලා ඔක්කොම ටීවී channel වලට මිනිස්සු ගෙනල්ලා කොටෝල අපිව නිකන් චූන් කරන එක කරන්නේ. කවදාවත් කිසිම වැඩපිළිවෙල කාර්ගෙවත් නැහැ. එනිසා මේ රට විකුණලා ඉවරයි. මේක අපේ රට. උඹලා ඵලයන් ඇමරිකාවට. කරුණා කරලා දැන්වත්. අයියලා මල්ලිලා තාත්තලා පුතාලා බාප්පලා නැන්දම්මලා හරිද නෑනලා මස්සිනාලා ඔක්කොම මේක කෑව ඇති. අපේ දරුවන්ට මේක ඉතුරු කරපල්ලා. හුස්ම ටිකක් ගන්න. වතුර ටිකක් බොන්න. කොලයක් කඩා ගන්න. ඉගෙන ගන්න විදියක් නැහැ. ඉගෙන ගන්න විදියක් නැහැ. අවුරුදු ගානක් ඉස්කෝල වහලා. මොකද තියෙන channel එක උගන්නන. එක ගෙදරක ඉන්නවනම් ළමයෙක් 8 වසරේ 9 වසරේ 10 වසරේ මේ ළමයින්ට ටීවී 3ක් ඕනේ channel 3ක දාපල්ලා. බලන්න ඒවා කරන්න කැමති නැහැ. ඒවා කරනවට වැඩිය මේ රට වෙනුවෙන් ආගම වෙනුවෙන් ජාතිය වෙනුවෙන් මේ මේක වෙනුවෙන් කඩේ යනවට වැඩිය උඹට ලොකුයි පක්ෂේ වෙනුවෙන් කඩේ යන එක. වහලු ටිකුත් වට වෙලා ඉන්නෝ. එනිසා මම මේ කතා කරන්නේ මේ සියලු මිනිස්සු වෙනුවෙන්. එනිසා මේ කොඩි දාන්න වට උනේ ගස් කපන එවුන්, පස් කපන එවුන්, කුඩු වදින එවුන්, බාර්කාරයෝ මිසක් මේ රටේ මේ වැඩ කරන ජනතාව නෙමෙයි. පාරේ හිඟන්නේ කරි හිඟා කාලා යම්බ කරන්නේ. හිඟා කාලා මේ පාර්ලිමේන්තුවේ ඉන්නේ උන් අපේ සල්ලි හිඟා කාලා අපිට පාඩ දානෝ. අපිට පාඩ දාන්න එන්න එපා මහත්තයෝ. හරිද? ඔයාලගේ රට ඇමරිකාව. අදරත් අර්ජුන් මහේන්ද්‍රන වල්ල ගන්න බැරි වුණා උඹලට. හරිද? බැසිලයා වල්ලයිද? හරිද? මේ රටේ තවත් මොනවද කරන්නේ? මොකද්ද ඔයා නැති කරගත්ත නැති කරපු දුප්පත්කම? මොකද්ද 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 නැති කරේ කියන්නේ කොයා? ඔයා නැති කරපු මගුලක් නැහැ. අපි නැති උනේ. අපි වැටිලා ඉන්නේ. කබලෙන් ලිපට වැටිලා තව හාල් කෙලවක අඩු කරගන්න බැරි වුණා. මොකද්ද මොන මොකද්ද ආණ්ඩුව? ඔය ඇමතිකම් මන්ත්‍රිකම් ජනාධිපතිකම් බල්ලෙකුට දුන්න නම් හොඳයි. බල්ලෙකුට දුන්න නම් හොඳයි. ඇති වෙලා තිත්ත වෙලා තියෙන්නේ. තිත්ත වෙලා තියෙන්නේ. එනිසා මල රංගපාන කතා කරන්න දත් විරිත්තන හැක්කක් ගන්න එන්න එපා. පක්ෂ විපක්ෂ මේවකින්. හරිද? පළයල්ලා උඹලගේ රටකට. මේ රට අර මේ රට අපිට දීලා උඹ තොපි තොලෙන්ජි වෙලා පළයල්ලා. තොපි අපිට ආදරේ නැහැ. තොපි ආදරේ තොපේ පක්ෂෙට. උඹලා ආදරේ උඹලගේ අම්මලා තාත්තා උඹලට විතරයි උඹලා ආදරේ. උඹලගේ දරුවෝ නෙමෙයි. හරිද? මම නැති වුණත් මගේ දරුවෝ හෙට කාලකන්ණි වුණත් මම මේ කතා කරන්නේ. පාරට වැටුණොත් මම මේ කතා කරන්නේ මේ සමස්ත රටේ ජනතාව වෙනුවෙන්. ඉවසලා බැරිම තැන. මට කියන්න ගොඩක් දේවල් තිබ්බා. නමුත් කියන්න දැන් දෙයක් නැහැ. දෙයක් නැහැ. අධ්‍යාපනයේ බල්ලට වැටිලා සදාචාරයේ බල්ලට වැටිලා ටීවී වල ෂීල්ඩ් දාගෙන බොරුවන ඇයි උන්ට විස බීජ අර ප්ලාස්ටික් කැල්ලේ මෙහාට එන්නේ නැද්ද? නීති එක එක්කෙනාට එක එක විදියක්. උඹලට නීති එක විදියක්, අපිට නීති එක විදියක්. මොකද්ද මේ නීතිය? මොකද්ද මේ නීතිය? නීතිය තියෙන්න ඕනේ, නීතිය සහ ආගම තියෙන්න ඕනේ. ඇයි? අද නීතියත් ආගමත් තියෙන්නේ කාට කවුරු වෙනුවෙන්ද? කවුරු ආරක්ෂා කරන්නද? එනිසා ආදරණීය පොලිස් නිලධාරී මහත්තුරුනි, CID එකේ මහත්තුරුනි, ආරක්ෂාව කියන්නේ මේ හොරු ආරක්ෂා කරන එක නෙමෙයි. අපේ අධ්‍යාපන ආරක්ෂාවද නැහැ. අපේ සදාචාරාත්මක ආරක්ෂාවද නැහැ. අපේ අධ්‍යාත්මික ආරක්ෂාවද නැහැ. අපේ පරිසරයේ ආරක්ෂාවක් නැහැ. කිසිම දෙයක ආරක්ෂාවක් නැහැ. මේ අනාදිමත් කාලයක ඉඳලා ඇස් ඉස්මස් ලේ දන් දීලා මේ රට වෙනුවෙන් ජීවිත පූජා කරපු මිනිස්සුන්ගේ ආත්මවල හෙන ඉල්ලන උඹලට. ඒ නිසා මේ නාකි හැත්තට මං කියන්නේ තොලොංජි වෙලා ඵලයල්ලා. හරිද? තොලොංජි වෙලා ඵලයල්ලා. මේක මේ උඹලා මේකට අපිට ආදරේ නැහැ. උඹලා අපිට ආදරේ නැහැ. හරි. අපිට ආදරේ නැහැ. අපිට යන්න දිහාවක් නැහැ.
අපිට තියෙන්නේ මේ වර්ග කිලෝමීටර් 65610ක් විතරයි. අද වඳ කොත්තු නෑ. අද අද මුස්ලිම් කචල් නෑ. අද නෑ. අද කො බල බලයට එන්න හැම එකම අපිව කෙටෙව්වා. මුස්ලිම් සිංහල මිනිස්සු කෙටෙව්වා. ජාති වශයෙන් කෙටෙව්වා. පක්ෂ වශයෙන් කෙටෙව්වා. තොපි තරම් පාහරයෝ. තොපි තරම් පාහරයෝ මේ ලෝකෙවත් නෑ. උඹලා යන්න එපා. උඹලා පන්සල් පල්ලි වලට යන්න එපා. උඹලා පහුගිය දවසට බොරුවට ආර්යාව සින්දු කියද්දි හිටපු ජනාධිපති සිල් ගන්නවා. බොරු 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 සිල් ගන්න එපා. කොක්කුත් ගන්න ඔය වගේ සිල්. කොක්කුත් ගන්න ඔය වගේ සිල්. හරිද? ඒ නිසා නිකන් මේ විහිළු සපයන නාඩගම් කාර්යෝ ගොඩක් බාට පත් වෙන්න එපා තවදුරට. හරි මේ රටේ විපක්ෂයක් කියලා එකක් ඉන්න මොනවද උන් කරන්නේ? උණු ඊට වැඩිය හැබිචෝල් කාර්යෝ. ජේවීපී කියලා සෙට් එකක් හිටියා. උන් මේක කරයි කියලා හිතන්නා. උන් නිකන් හොට රතු පාට ඇඟ කොළ පාට જાතියක් බාට පත් වෙලා. අපි අරාජික වෙලා ඉන්නේ. අපිට පිස්සු හැදිලා තියෙන්නේ. අප අපිට අපි මොකාටද මේ දුක කියන්නේ? අපිට ඉන්නේ මේ පන්සලේ හාමුදුරුවෝ ටික විතරයි. අපිට ඉන්නේ අපේ අපේ අල්ලපු ගෙවල් වල මේ මිනිස්සු ටික විතරයි. අපිට ඉන්නේ අපිටයි අපේ අම්මලා තාත්තලා මේ දරුවෝ ටික විතරයි. ඒ ටිකත් නැති කරපල්ලා උඹලා. නැති කරපල්ලා මේ හොර හොරෙකුට රට දීලා. අපි ඔබට ඔබතුමාට රට දුන්නේ මේකට නෙමෙයි. අපි දුන්නේ මේකට නෙමෙයි. අපි මීට වැඩිය බලාපොරොත්තු වෙන ගොඩක් දේවල් අපේ දරුවෝ වෙනුවෙන් කරයි කියලා. පිස්සු කෙලෙ දෙක එක. ඒ නිසා කරුණා කරලා මේක මේ මෙහෙම මේ මේ මේක කරන්න එපා. හරිද? ගුටි ගුටි කණ්ඩ වෙන්නේ. ඔය ගුටි කණ්ඩ වෙන්නේ. පුළුවන් නම් ආරක්ෂාවකට එන්නකෝ. එන්නකෝ පුළුවන් නම්. මාත් එක්ක කතා කරන්න එන්නකෝ. බැසිල් මහත්තයෝ මාත් එක්ක කතා කරන්න එන්නකෝ. ඔබතුමාත් එක්ක මම කියන්නේ. හරිද? ඔබතුමා ඔබතුමාගේ මේ මේ ආර්ථික මේක ඔබතුමා දුප්පත්කම නැති කොහෙද නැති කරලා දෙන දුප්පත්කම. ඔබතුමා පෝසත් වුණා විතරයි. ඔබතුමාලගේ දුප්පත්කම නැති වුණා විතරයි. අපේ මිනිස්සු පල්ලෑයෙන් පල්ලෑයට වැටුණා. ඊයේ පෙරේදා මේ දඹුල්ල ඔර්ලොස් කොනුව ගාව පොලිසියට අහු වෙන මේ කරාමු කරාමු දෙයක් උගස් කරන්න ආව මිනිස්සු කුඩුකාරයෙක් කියලා හිතන්නේ. හරිද? ඛණ්ඩ නැතුව ඉන්න විදියක් නැතුව සීගිරි ඉඳලා ඇවිල්ලා. කර දරුවගේ කරාමු දෙක විකුඩන්න ආවේ මිනිස්සයා. ඛණ්ඩඩියක් අර යන්නේ පොඩි එකාගේ. තොපි මොනවද කෑවේ? බල ඇත්ති තරම් පාර්ලිමේන්තුවේ ගිලලා ගිලලා කඳවල් එහෙම හොඳට තියාගෙන මේ රට කාබාසිනිය කරනවා. මේක අපේ රට. මතක තියාගන්න ඉල්ල. මේක අපේ රට. මේක තොපේ රට නෙමෙයි. පිල්ලි ගහන මේව කරන ඔක්කොම මහින්ද මහත්තයර අපි උපුරේ දාලා උඩ දාලා දුන්නේ. එදා යුද්ධ දිනපු වෙලාව බිම ඉඹිද්දි. ඔබතුමා වෙනින් දේවාල දේවාල හැදෙනව නැති කරගත්ත ඔබතුමා. එක දෙයක් පැහැදිලි. ඔබතුමාලා අපිට ඇර ඔබට ආදරේ. අපිට කිසිම ආදරයක් නැහැ. ඔබතුමාලට වටින්නේ පක්ෂේ. ඔබතුමාලා බලන්නේ ඊළඟ පාර. ඔබතුමාගේ කවුරු හරි එකෙකුට දෙන්න මිසක් අපිට නෙමෙයි. එනිසා මේ සිංහල ලේ තියෙන්නේ. හරි මේ පොළවේ ඉපදිච්ච එකෙක්, මේ පොළවේ බත් කාපු එකෙක්, මේ පොළවේ පස් කන එකෙක් කතා කරන්නේ. බය නැහැ. ඉවසලා ඉවසලා බැරි මතර කතා කරන්නේ. මේක පාරෙක්වත් අපිට මේව කරන්න හදන්නේ නැනේ. එනිසා බැසිල් මහත්තයෝ තමුසේ කියන්නේ හොරෙක්. තමුසේ කියන්නේ ජාත්‍යන්තර හොරෙක්. තමුසේ කියන්නේ ඩීල්කාරයෙක්. තමුන්නාංශ කියන්නේ අපිට ගෞරවයක් නැහැ. අපිට ගෞරව කරන්න ඉන්න අපේ ස්වාමින් වහන්සේලා. අපිට ඉන්න පල්ලියේ පූජක අපිට ලැබෙලා ඉන්නවා. අපි ඔය කෑලි කෑලි වලට කඩලා දාලා උඹලා නටනවා. නටපල්ලා. පාර්ලිමේන්තුව වට කරලා උඹලව ඩස්පින් වලට ඇදලා දාන දවස වැඩි ඇත නැහැ. මේ හිතා ගන්න එපා මේ මිනිස්සු නිවටයි කියලා. මිනිස්සු නිවට නැහැ. මිනිස්සු බයියෝ නැහැ, ටොයියෝ නැහැ. ගස් කපන, පස් කපන, හොරා රකු කරන බාර් කාර්යෝ ටික පරිස්සම් වෙලා ඉඳපල්ලා. හරිද? මිනිස්සු නැගිටපු දවසට තොපිට දුවන් ඉඳ මදි. උඹලා හොරු අල්ලනවා කියලා ආවට අල්ලපු හොරෙක් නැහැ. ඒ නිසා සියලු හොරු ටික ඔය ඔඩක් වෙ ඉන්නේ. ඒ නිසා මගේ මාතෘ භූමියට